ආදරණීය මම වෙත. ජීවිතේ කොච්චර බාධක කම්කටොළු ආවත් වසන්තය හොයාගෙන යන මේ ගමනේ කොයිතරම්නම් ඉඩූරයන් හමු වුණත් ඒ හැම තැනකදීම වැටෙන්නට නොදී මාව දරාගෙන හිටියට මං මටම නයි ගැතේ. සමහර රෑවල් තියෙන්න ඇති එක තප්පරයක්වත් නිදි නැති වෙහෙසටම දැස් පියුණත් අමාරුවෙන් අල්ලගෙන හිටපු දවසක මම දිනනවා. එදාට අපි හොඳ විවේකයක් අරන් සිහි කරමු. වසන්තය හොයාගෙන ආපු ගමනේදී පහු කරපු හැම ඉඩෝරයක්ම ලස්සනට. මීට ආදරණීය මම.